අද අපි වීඩියෝ එකේ කතා කරන්න යනවා notification bell icon එකක්. ඒ කියන්නේ මෙන්න මේ වගේ දෙයක්. දැන් ඔයගොල්ලන්ට පේනවා මේ වගේ icon එකක් ඕගොල්ලෝ දැකලා තියෙනවා. දැන් Facebook එකේ ගත්තාම ඕගොල්ලන්ට messages, friend request ඔය වගේ එද්දී ඕගොල්ලන්ට එනවනේ මෙන්න මේ විදියට alert එක වගේ. දැන් මම පොඩි උදාහරණයක් කිව්වොත් YouTube එකේ මෙහෙම දෙයක් තියෙනවා. දැන් ඕගොල්ලෝ ලොග්ුණු ගාම මොන හරි කීයක් හරි notification තිබ්බොත් ඕගොල්ලන්ට මෙහෙම පෙන්නනවා. ඒගොල්ලෝ hover කරපුවාම මෙන්න මේ විදිහට එනවා. ඊට පස්සේ එක ක්ලික් කරපුවාම ඒ නොටිෆිකේෂන් ටික අයින් වෙලා යනවා. ක්ලික් කරපුවාම මේ ක්ලික් කරා කියන්නේ නොටිෆිකේෂන් ටික දැන් දැක්කයි කියන එක. එතකොට මෙතන ස්ටේජස් තුනක් තියෙනවා. ඔන්න ඔය ස්ටේජස් තුන අපි අද කතා කරන්න යනවා කොහොමද කරන්න කියලා. දැන් අපි ගත්තොත් මගේ ඩෙමෝ එකේ මම ඔයගලන්ට පෙන්නන්නම්. දැන් මෙතන 10යි කියලා තියෙනවානේ. මම මේකට ක්ලික් කරපුවාම ඒ 10 කියන එක යනවා. දැන් මම JavaScript එක ලියලා තිනවා ඕකට. දැන් මම මෙතන 10 නේ දාලා තියෙන්නේ. මම මෙතන 100 කියලා දාපු ගාම මම මේක පොඩ්ඩක් මෙහාට කරගන්නම්. ඔන්න 100 කිව්වහම මෙන්න මේක පෙන්නනවා 100යි කියලා. දැන් මම මෙතන බිඳුවයි. ඒ කියන්නේ notification මුකුත් නැහැ. ඒ වෙලාවට මේක empty වෙනවා. දැක්කද? මම මේක එකක් හරි ආපු ගාම මෙතන එක කියලා පෙන්නනවා. අන්න ඒ වගේ. ඉතින් මේ වගේ දෙයක් දැන් මම ක්ලික් කරපුවාම නැති වෙනවා. ඔන්න මේ වගේ දෙයක් කොහොමද කරන්න කියලා JavaScript, HTML, CSS මේ ටික පාවිච්චි කරලා මේ වීඩියෝ එකේ කතා කරනවා මේ වගේ notification bell එකක් කොහොමද අපි හදාගන්නේ කියලා. එහෙනම් කෙලින්ම යමු intro එකට. අයිබන් මගේ ෆ්‍රන්ට් යාලුවෝ හැමෝටම ඔබ මේක තුල ඉන්නේ MCodes Frontend YouTube channel එකට. channel එකට අලුත් නම් subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. හොඳයි. අද අපි කතා කරන්න යන්නේ මෙන්න මේ වගේ notification bell එකක් කොහොමද හදාගන්නේ කියලා. එහෙනම් අපි කෙලින්ම යමු demo එකට. මම පෙන්නන්න මේක අද කොහොමද අපි කරන්න යන්නේ කියලා. එහෙනම් HTML page එක මම හදලා තියෙනවා notification.html කියලා. මේ page එකේ මොනවත් ලියලා නැහැ. මුල ඉඳන් තමයි මම මේක ලියන්න යන්නේ. ඊට පස්සේ script.js file එකක් අපිට ඕන කරනවා JavaScript එක ලියන්න. මොකද මම මේක ක්ලික් කරපුවාම මේකේ icon එකේ මේ තියෙන alert එක නැති වෙන්නත් ඕන. ඒ වගේම මම input කරන ඉලක්කම අනුවත් මේක automatically update වෙන්නත් ඕනේ. ඔන්න ඕක තමයි මම කරන්න යන්නේ. හරි. එහෙනම් මට මේකට ඕන කරන මෙන්න මේ bell image එක තියෙනවානේ. ඒක මම ඕගලන්ට පෙන්නන්න. මම images folder එකේ bell.svg එකක් කියලා දාලා තියෙනවා. මම මේ svg file එක දාන්නම් GitHub link එක මගේ comment section එකේ මම pin කරන්නම්. ඒතර ඕගලන්ටත් ගන්න පුළුවන් මෙන්න මේ bell.svg එක. හරි. එහෙනම් මම යන්න notification.html එකට. එහෙනම් අපි කෙලින්ම html එක ලියන්න ගමු. මේකට අවශ්‍ය කරන html එක. මම html එක ලියන්නේ කොහොමද? මුලින්ම ලියනවා html කියලා. මොකද මේක VS Code එක, Visual Studio Code Editor එක. ඒක නිසා තමයි මට මේක හරි ලේසියෙන් html code එක මේ විදිහට ගන්න පුළුවන්. දැන් ඒතර මම මේකේ කරන්නේ මොකද්ද? html කිව්ව ගාම මෙන්න මේ 5 කියන එකට ක්ලික් කරන්න. එතකොට කෙලින්ම හැදෙනවා html අපිට ඕන කරන format එක, structure එක. ඒතර මම මේකේ browser title එකට දාන්න notification කියලා. ඊට පස්සේ මෙතන තියෙනවා notification එක ඔන්න ආවා title එක. ඒතර ඒකත් හරි. දැන් එහෙනම් අපි කෙලින්ම බලමු මේක කොහොමද structure කරගන්නේ කියලා. දැන් මේකේ තියෙන තනි image එකකුයි ඒතර image එක මම svg එක ගේන්න පුළුවන් code එක. svg code එකක් තියෙනවානේ. දැන් අපි බැලුවොත් මේකේ bell.svg select කරපුවාම මේ තියෙනවා code එක. මම මේ code එක ගේන්නම් අතනට. හරි. එහෙනම් අපි මේක close කරගමු මෙතනින්. දැන් අපි බලමු මේක structure කරගන්නේ කොහොමද කියලා. div එකක් දාමු notification area කියලා. ඒක ඇතුලේ තමයි මෙයා ඉන්නේ කියලා. හරිද? class එකක් දානවා notification area. ඔන්න ඔය විදිහට. ඊට පස්සේ දැන් මේක ඇත්තටම button එකක්නේ. මේක ඇත්තටම button එක ඇතුලේ අපි svg image එක දාමු. මොකද ඒක උඩ click කරන්න එපානේ. click කරන එකක්නේ. අන්න ඒකෙන් තමයි මොකද screen readable ට උනත් එයා දන්නවා මේක button එකක් කියලා කියන්නේ. ඒ නිසා තමයි අපි බටන් එකක් විදිහට දාන්නේ. හරිද? එහෙනම් මම මේකට බටන් එකක් විදිහට මේ විදිහට දාලා ඔය බටන් එකට මම ID එකක් දෙන්නම් notification notify button කියලා. හරිද? එතකොට මට මොකක්ද ඕන කරන්නේ? මෙන්න මේ image එක. එහෙනම් මම svg එකේ path එක ගන්නම්. svg path එකම copy කරගෙන මම මෙතනින් දාන්න. හරිද? මෙන්න මේක මම අයින් කරලා icon කියලා ගන්නම්. හරිද? icon කියලා එක මම මෙතනින් ගත්තා. ඊට පස්සේ හරි. ඔච්චරයි මේකේ වෙනසක් කරන් තියෙන්නේ. මොකද මම මේකේ color එක ඇතර white එන්න ඕනේ. original image එකේ මේක තියෙන්නේ කළු පාටින්. ඉතින් මට CSS වලින් පුළුවන් class එකක් දාපු ගාම මට මේක white කරන්න. දැන් ඇත්තටම images එක image එකක් තියෙනවනේ SVG එකක් කළු පාටෙන් තමයි මේක මේ ඇඳලා තියෙන්නේ. එතකොට මට ඒක සුදු පාට කරගන්න ඕන නම් මට ලේසියෙම මෙන්න මේ class එක දාලා fill කියලා තියෙන CSS එක ඒකෙදි දුන්නා නම් මට හරි ලේසියෙන් මේක සුදු පාට කරගන්න පුළුවන්. හරි. මේ
SVG එක. ඊළඟට මට ඕන කරන්නේ මොකද්ද? alert එක දාන්න area එක span එක අපි දාගමු. අපි span එක දානවා මෙන්න මෙතනින්. ඒතකොට SVG එක තියෙනවා මෙතන. ඊට පස්සේ span එක තියෙනවා. මේ දෙන්නම ඉන්නේ button එකක් ඇතුලේ. හරි ඔච්චරයි. ඔය ටික තමයි අපිට ඕන කරන්නේ. දැන් ඕගලන්ට බලා ගන්න පුළුවන් බටන් එකේ ඇතුලේ මෙන්න මේක තියෙනවා. is notify කියන එක මම දැනට ඉලක්කමක් දාන්නම් CI කියලා. එතකොට ඕගලන්ට බලා ගන්න පුළුවන් CI කියලා මෙතන පෙන්වනවා. දැන් මේ බටන් එකක් උඩ. හරිද? මේක ඇත්තටම අර ස්ක්‍රීන් එක රීඩ් කරන ස්ක්‍රීන් රීඩර්ස් තියෙනවානේ අපි ඇක්සෙසිබිලිටි එහෙම බලනවා නම් මේක බටන් එකක් කියලා ස්ක්‍රීන් රීඩ් එකේ රීඩ් කරනවා. ඒ නිසා තමයි අපි බටන් එකක් ඇතුළට මෙන්න මේ SVG මෙන්න මේවා ටික දාන්නේ. ඒක හොඳට මතක තියාගන්න. ඔයගොල්ලෝ බටන් ටයිප් එකක් මොනවා හරි ක්ලික් කරන දෙයක් නම් ඔයා බටන් එකක් හැටියටම දාන්න. CSS වලින් අපිට පුළුවන් මෙන්න මේ appearance එක මේ ආකාරයට ගන්න. CSS වලින් පුළුවන් මේක කරගන්න. ඒක ගැන කිසි ප්‍රශ්නයක් නැහැ. හැබැයි HTML එක කරද්දි මේක හොඳට මතක තියාගන්න. හරි. එතකොට මේ ටික තමයි අපිට ඕන කරන්නේ HTML එකට. දැන් අපි එහෙනම් CSS එකක් ලියමු. ඉතින් මම වෙනම ස්ටයිල් ෂීට් එකක් ගේන්න යන්නේ නැහැ. මම මෙතනම ස්ටයිල් ටැග් එක දාලා මෙතනම කරන්නම්. ඒතර මට ලේසි ඕගලන්ට මෙහෙමම කෝඩ් එක පෙන්වන්න පුළුවන්. මොකද මෙතන ඕක විතරයි තියෙන්නේ. ඒ නිසා. හරිද? එහෙනම් මම බොඩි එකට මුලින්ම මේ බොඩි එකේ සුදු පාටන්නේ තියෙන්නේ. මම මේකට බෑග්ග්‍රවුන්ඩ් කලර් එකක් දෙන්න. බොඩි එකේ බෑග්ග්‍රවුන්ඩ් කලර් එක අපිට දෙමු බ්ලැක් කලර් එකෙන් දෙමු. බ්ලැක් නේ තියෙන්නේ. හරි. ඒතර අපි බැලුවොත් මේක තියෙන්නේ මේ විදියට. හරි. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ අයිකන් එක දැන් දැක්කනේ මෙතන මේ අයිකන් එක තියෙනවානේ. හරි. මුලින්ම අපි බටන් එකට අපි CSS එක ලියාගමු. බටන් එකට දාමු notify button. දැන් මේකේ බටන් එකේ මැද කලර් එකක් තියෙනවා නේද? නිකන් අලු පාට වගේ. මම මේ අලු පාට නැති කරන්න කියලා background color එක transparent අන්න ට්‍රාන්ස්පේරන්ට් වුණා. ඊට පස්සේ මේ බෝඩ් එකක් වගේ තියෙනවානේ. මෙන්න මේ බෝඩ් එක නන් කරන්න. ඒතර බෝඩ් එකක් ගියා. දැක්කද? බෝඩ් එක නන් දැන් මෙතන තිබ්බ බෝඩර් එකක් වගේ. ඕගොල්ලෝට දැක්කද දන්නේ නැහැ. මෙතන මේ චූටියට පේනවා. මේක ටිකක් zoom කරන්නම්. හරි. zoom කරනම් මේ ඔයගලන්ට පේනව නේද? මේක බෝඩ් එකක්. මම මේක ට්‍රාන්ස්පේරන්ට් එක අයින් කරොත් ඔයගලන්ට පේනවා මෙන්න මේක. මේ දැක්කනේ මම ට්‍රාන්ස්පේරන්ට් කරපු ගමන් මේක ගියා. ඊට පස්සේ මම බෝඩ් කියලා දාලා නන් කරනවා. ඒතර ඒකත් ගියා. දැන් මට පේන්නේ බටන් එක මේ SVG image එක. ඒක නිසා මම මේ icon කියන එක ගන්නවා මේ ආකාරයට. icon එකේ මට තියෙනවානේ fill කියලා එකක්. fill කියන්නේ වටේ තියෙන color එක. ඒතකොට white කියලා දාපු ගාම ඔන්න මට පේනවා. දැක්කද? දැන් මට මේක රෙඩ් කරගන්න ඕන නම් මේ විදිහට. හරි ලේසි. ඉමේජ් එකේ තියෙන කළු පාට එකක් තියෙන්නේ. හැබැයි මට ඒකට ඕන කලර් එකකට චේන්ජ් කරගන්න පුළුවන්. ඒක හරි ලේසි මේ SVG පාවිච්චි කරන එක. ඔන්න ඕක තමයි මම ගොඩක් කලාවට මේ SVG පාවිච්චි කරන්නේ. හරි. ඊළඟට දැන් අපිට ඕන කරන්නේ මෙන්න මේ notify කියන ක්ලාස් එක. ඒතකොට මම මේ notify කියන ක්ලාස් එකට දැන් එක කියලා තියෙනවනේ. දැන් ඒක අපිට පේන්නේ නැහැ. මොකද කළු පාට ෆොන්ට් එකකින් තමයි ඒක ලියවෙන්නේ. ඒක නිසා මම background color එක red කියලා දෙනවා. එතකොට ඔන්න 100 කියන එක පේනවා. ඊට පස්සේ color එක අපි දෙන්නම් white කියලා. ඒතකොට white color එකෙන් තියෙනවා padding එකක් වටේට දෙන්නම් 0.1 top එකේ නුයි දෙපැත්තෙන් 0.3 em වගේ දෙමුකෝ 0.3 නේ හරි එහෙම දෙමු හරි එතකොට 0.3 වුණා right දැන් icon එක පොඩ්ඩක් height එක වැඩි කරමු height එකයි width එකයි හරිද height එක 100ක් දෙමු width එකක් දෙමු 100යි pixels කියලා හරි මේක හරි මේක පොඩ්ඩක් අඩු කරගමු. හරි. මේ ගාන ඇති. font size එක මම ටිකක් වැඩි කරගමු. 1.1 rem කියලා දෙමු. font size එකත් වැඩි කරගත්තා. right. දැන් ඔන්න කතාව පටන් ගන්නවා. මොකද්ද කතාව කියන්නේ? මෙයා ඉන්නේ උඩ. දැන් කොහොමද මෙතන ඉන්න මිනිස්සයාව උඩට ගේන්නේ? දැන් මෙතන ඉන්න මිනිස්සයා කියන්නේ මොකද්ද? මේ C ඉන්නේ මෙතන. දැන් කොහොමද මෙයාට ජම්ප් එකක් දීලා මෙන්න මෙතනට ගේන්නේ? ඔන්න ඔතනදි තමයි අපි CSS positioning අපි වැඩ කරන්න යන්නේ. CSS positioning අපිට ඕන තැනකට ගෙනියන්න පුළුවන්. හරි. දැන් ඔයගොල්ලෝ හොඳට මේක අහගන්න. මගෙන් ගොඩක් අය අහපු දෙයක් තමයි මෙන්න මේ CSS positioning පොඩ්ඩක් අමාරුයි කියලා. හරි. මේ වීඩියෝ එක ගේන තවත් එක හේතුවක් තමයි ඔන්න ඔය positioning තුත් එකපාරම කියලා දෙන්න පුළුවන් වීම. හරිද? එහෙනම් අපි බලමු මේක CSS positioning වලින් මේක කොහොමද මෙතනට ගේන්නේ කියලා. හරි. මම එනම් මේ browser window එක පොඩ්ඩක් resize කරගන්නම්. එතකොට මට පුළුවන් මෙතන right click කරලා inspect ගිහිල්ලා ඕගොල්ලන්ට full view එක මේ විදිහට පෙන්වන්න. හරි. දැන් අපි කොහොමද positioning මේකට දාන්නේ? දැන් අපි බලමු මේක කොහොමද ස්ට්‍රක්චර් වෙලා තියෙන්නේ. බටන් එකක් තියෙනවා, SVG එක තියෙනවා, span එක, අපේ notification මෙන්න මේ 100 කියන එක. එතකොට මේක ඉන්න ඕනේ කොතනද?
මේක ඉන්න ඕනේ මෙන්න මෙතන. දැන් ඉන්න තැන වැරදිනේ. මෙයා ඉන්න ඕනේ මෙතනට. එහෙනම් පොසිෂන් මෙයා වෙන්න ඕනේ කාට හරි සාපේක්ෂව තමයි මෙයා යන්න ඕනේ. බටන් එක මෙහෙට ගිහිලා තිබ්බනම් එයාට යන්න ඕනේ ඒ පැත්තට. අන්න ඒ විදිහට. ඒ කියන්නේ සාපේක්ෂව තමයි යන්න ඕනේ. කොහාට සාපේක්ෂවද? මෙයාගේ පේරන්ට්. මෙයාගේ පේරන්ට් කවුද? මෙයා. ඒතර මෙයා තමයි පොසිෂන් රිලටිව් වෙන්නේ. කවුද රිලටිව් වෙන්නේ? පේරන්ට්. ඒ අදාළ එලිමන්ට් එකේ පේරන්ට් හැමතිස්සෙම රිලටිව් වුණොත් තමයි මට ඒ චයිල්ඩ් එලිමන්ට්ව පොසිෂන් කරගන්න ලේසි. ඔන්න මම මෙයාට දානවා පොසිෂන් ඇබ්සලූට් කියලා. ඊට පස්සේ top 0 left එකෙන් කොච්චර යන්න ඕනද? අපි 0px කියලා දෙමුකෝ. හරි. ඊට පස්සේ අපි පොඩ්ඩක් වැඩි කරගෙන යමු. හරිද? හරි. එතකොට අපිට මේ values ටික දුන්න නම් හරි notify කියන CSS class එකට. එතකොට notify button එක position relative වෙනවා. හරි. මම එහෙනම් මේක මේ අඩු කරගන්නම්. මම යන්න notify කියන එකට මම මේකට දාන්නම් position absolute ඊට පස්සේ top එක 0 left එක කීයද 68යි px කියලා තමයි තිබ්බේ. ඊට පස්සේ notify button කියන එකට මම දානවා position relative. හරි. ඔය ටික දැම්මන් පස්සේ දැන් මේක 100යි. දැන් මම මේක 1යි කියලා දැම්මොත් හරි 1යි. දැන් මම මේකට 990යි කියලා දැම්මොත් 990යි. අන්න ඒ විදිහට තමයි එන්න ඕනේ. ඊළඟට මොනවද මට ඉතුරු වෙලා තියෙන්නේ? මේක උඩට hover කරපුවාම අර මේ icon එක දැන් අර ඉස්සලා පේනවා YouTube එකේ. අන්න ඒ විදිහට මේ විදිහට පොඩි රවුමක් වගේ එන්න ඕනේ hover කරපුවාම. එතකොට අපි මේක hover එකනේ. ඒ කියන්නේ hover කියන්නේ මොකද්ද? icon එක උඩ hover කරපුවාම මම ඒම දැම්මනම් හරි. icon කියන්නේ මොකද්ද? මෙන්න මේ svg icon එක. එහෙනම් මම ලියන්නම් .icon එයාගේ hover state එක. එතකොට icon hover stage එකට මම දාන්නම් background color එක මේයි border radius එක 50යි. ඇයි මම border radius එක 50යි කියලා දැම්මේ? මෙන්න මේ විදියට එන්න එපානේ. border radius එකක්. අන්න ඒ විදියට. එහෙනම් මම මේක save කරන්නම්. දැන් ඕගලන්ට පේනවාද මෙන්න මෙහෙම එකක් එනවා. දැන් පොඩ්ඩක් එක ළඟ වගේ නේද හොඳටම. එහෙනම් අපි මොකද්ද කරන්න ඕනේ? මෙන්න මේ සම්පූර්ණ බටන් එක මේ notify කියන බටන් එකට පොඩි padding එකක් දෙමු. padding එක 1em කියලා දෙමුකෝ. අපි padding මෙයාට දෙනවද icon ට දෙනවද? අන්න හරි. icon ට දුන්නා නම් හරි. එතකොට මම මේ left එක තව චුට්ටක් වැඩි කරන්නම් 73 වගේ නෑ 76 වගේ දෙමු. නෑ 80ම දෙමු. අන්න හරි. 80ක් දුන්නා නම් හරි. එතකොට මම මේක hover කරපුවාම මෙන්න මේ ආකාරයට එනවා. ඇත්තටම මේ hover එකේ color එක නම් තව චුට්ටක් අඩු කරාට නම් ඇත්තටම කමක් නෑ. මෙන්න මේ SVG එකේ hover effect එක කියලා මම මෙහෙම අරගන්නම්. ඒ කරපු වැඩි දැක්කද? කරේ මෙහෙමයි. මෙන්න මේක ඉන්ස්පෙක්ට් කරනවානේ. හරිද? දැන් hover කරන එක අපිට මෙතනදි පේන්නේ නැහැ. මම මේක ආපහු රීසයිස් කරනවා. මම කියන්න කොහොමද කරේ කියලා. මෙන්න මේ SVG එකට මම hover එකක් දැම්මනේ මේ icon කියන class එකට. ඒක ගන්නේ මේක select කරලා මෙන්න මෙතන තියෙනවා hover කියලා එකක්. මේක click කරන්න. ක්ලික් කරපුවාම එනවා මෙන්න මෙහෙම. මේක ක්ලික් කරපුවාම ඔගොල්ලෝ hover එකට ලියපු එක මෙතනට පේනවා. මම එහෙනම් ඒක අපි පොඩ්ඩක් අඩු කරමු. මෙන්න මේ වගේ තිබ්බනම් හරි. මේක තමයි සාමාන්‍ය color එක. ඒතර අපි YouTube එකෙත් දාලා තියෙන්නේ නේ ඒ වගේ color එකක් නේ. අන්න හරි. එහෙනම් ඒකම අපි එන එකට එතනට දාමු color එක හැටියට. hover stage එකේ color එක මේක කියලා. හරි. එහෙනම් අපි මේක තව ටිකක් අඩු කරමු browser එක. hover කරනවා අන්න හරි perfect දැන් හරි එහෙනම් CSS කතාව හරි තව එකක් තියෙනවා මේක උඩට hover කරපුවම cursor එක pointer විදියට ගමු cursor pointer කියලා එන ලියමු cursor pointer ඇයි ඒ cursor pointer දාන්නේ මේක උඩට ආවහම මගේ mouse pointer එක වෙනස් වෙනවා අත විදියට මේ අතක් විදියට එනවා ඔන්න ඕකට තමයි මම ඒක දැම්මේ හරි දැන් අපේ CSS කතාවත් හරි HTML කතාවත් හරි දැන් අපි JavaScript එකට යමු අපි script.js එක මෙතනට attach කරගමු. අපි src කියලා script.js file එක මෙතනට attach කරනවා. එහෙනම් script.js එක අපි ලියන්න ගමු. අපි මුලින්ම මෙන්න මේ button එක අපි ගමු variable එකකට. button එක උඩ click කරපුවාම අපි ගන්නවානේ variable එකකට අපි ගන්නවා. මොකද මේ බටන් එක උඩ ක්ලික් කරපුවාමත් අරක යන්න ඕනේ. අන්න ඒ නිසා. අරක කියන්නේ මොකද්ද? මෙන්න මේ alert මේ notify icon මේ notification එකේ පෙන්නන ඉලක්කම් ටික නැති වෙලා යන්න ඕනේ. හරිද? එහෙනම් get element by id කියලා අපි මේක variable එකකට
assign කරගන්නවා. හරි. දැන් අපි මුලින්ම මේක ක්ලික් කරපුවාම මෙන්න මේ notification එක තියෙනවා නේද? ඒක අයින් කරගන්න ඕනේ. ඒ කියන්නේ අපි notify කියන span එකත් අපි ගමු තවත් variable එකකට. එහෙනම් const මෙන්න මේ notify කියන එකටත් අපි ගමු document.query selector. මොකද query selector නේ මොකද class එකක් නේ ඒක. එහෙනම් .notify ඒක .notify. හරිද? මේ get element by id වලට අපි hash දාන්නේ නැහැ. ඉතින් මම මේ get element by id ගැන ඔය කොහොම JavaScript පාඩමේ මම කියලා දීලා තියෙනවා. ඔයගලන් මොනවා හරි මේ ගැන ප්‍රශ්නයක් මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවනම් අනිවාර්යයෙන්ම බලන්න description එකේ මම වීඩියෝ ටික ඔක්කොම දාලා තියෙනවා. හරි මම මේක සේව් කරනවා. right එහෙනම් අපි මෙන්න මේ notify button එක මෙන්න මේ විදිහට අරගෙන අපි ඒක උඩට add event list එක දානවා. ක්ලික් කරපුවාම අරයා කියන්නේ කවුද notify එක නැති වෙන්න ඕනි කියන එක. add event listeන මොකද්ද මම ලියන්නේ? click event එකට. ලියනවා මම function එකක් මෙන්න මේ විදිහට. function එක තමයි මෙන්න මේ notify කියන එක්කෙනාව අපිට නැති වෙන්න ඕනේ. නැති වෙනවා කියන්නේ මොකද්ද? මම දානවා style.display මොකද්ද? none. හරිද? මේක උඩ ක්ලික් කරපු ගාම අන්න එයා ගියා. ඒ කියන්නේ ක්ලික් කරපුවාම ඒක ගියා. හරි. දැන් මේක ක්ලික් කරපුවාම ගියා. එතකොට මම දැන් ඊළඟට කරන්න ඕනේ මොකද්ද? දැන් අපි ඇත්තටම මෙතන hard code value එකක් තියෙන්නේ 990යි කියලා. මම මේක මකනවා. මේක මම hard code කරලා තියෙන්නේ. දැන් මම JavaScript එකෙන් තමයි මේක මැනේජ් කරන්න යන්නේ. දැන් මම මේක සේව් කරනවා. දැන් මේක සේව් කරාම මේක මෙතන පේන්නේ. දැන් ඒක වෙන්න බෑ. ඒ කියන්නේ මෙතන මුකුත් නැහැ. ඒ කියන්නේ බිඳුවයි. හරිද? දැන් මම variable එකක් ගහනවා ඔන්න ඕකට. මම variable එකක් හදනවා නම් notification කියලා. ඒකට මම initially 0. හරිද? ඊට පස්සේ මම කියනවා මොකද මම 0 කියලා variable එකක් ගන්නෙ. මම මෙතන 0 නම් හරිද? මෙන්න මෙයාව සම්පූර්ණයෙන්ම hide වෙන්න. ඒ කියන්නේ මේ දේ වෙන්න. 0 නම්. එතකොට මම කියන්නේ මොකද්ද? if එකක් දාන්න ඕනේ. if එක දානවා මෙන්න මෙහෙම. if මේක කොපි කරලා මම වෙන දෙයක් කොපි කරගත්තේ නේ. මම මේක කොපි කරේ. ඊට පස්සේ මම මේකට දානවා if මේක විශාලයි නම් බිඳුවට මම කියනවා මෙන්න මෙයාව මොකක් කියලාද? inline block. block level element එකක් නෙමෙයි inline block කියලා. inline block කියලා දෙනවා. ඊට පස්සේ else එකට දානවා මෙන්න මේක. දැන් මොකද්ද මෙතන ලියලා තියෙන්නේ? නම් notification මම බිඳුවයි කියලා මුලින්ම පටන් ගත්තා. බිඳුවට වඩා වැඩි නම් මේක ඩිස්ප්ලේ කරගන්න. හරිද? ඒ වගේම මෙතන value එක ඩිස්ප්ලේ කරන්න ඕනේ මෙතන කීයද තියෙන්නේ කියලා. එහෙනම් දැන් මේ බිඳුවට වඩා වැඩි කියන්නේ ඉලක්කමක් තියෙනවනේ. එහෙනම් මම ලියනවා notify.testContent equal නම් notification. මෙන්න එයා තමයි එතනට එන්න ඕනේ. මේ බිඳුවට වඩා අඩුයි නම් ඒ කියන්නේ දැන් මේ විශාලයි බිඳුවනේ අඩුයි නම් මේක සම්පූර්ණයෙන්ම පේන්න බෑ. එතකොට මේ රතු පාටත් පේන්නේ නැහැ. දැන් මේක බිඳුවනේ තියෙන්නේ. හරි. මම මේක සේව් කරනවා. ඔන්න දැන් මෙතන මුකුත් නැහැ. හරි මම මේ ක්ලික් කරා මුකුත් ප්‍රශ්නයක් නැහැ. මුකුත් notification ඇවිල්ලා නැහැ. මම මෙතන 10යි කියලා දානවා. 10 කියපු ගාම ඔන්න මෙතනට ඇවිල්ලා තියෙනවා. දැන් මම මේක ක්ලික් කරපුවාම ඒක ගියා. හරිද? දැන් මම මේක 990යි කියලා දුන්නොත් ඔන්න 990යි කියලා තියෙනවා. හරිද? දැන් මේක චුට්ටක් උඩට ගිහිල්ලා තියෙන්නේ. ඒක මම පොඩ්ඩක් පල්ලහැට ගන්නම්. පල්ලහැට කියන්නේ මම මේක මෙහාට කර ගන්නම්. 78 වගේ ගන්නම්. 78 වගේ කරලා මේකට top ඍණ 1යි කියලා දෙමු. 1යි px හරිද? 1යි නෙමෙයි 3ක් වගේ. ඒතර පොඩ්ඩක් ළඟට වගේ එනවා. හරි. ඒතර ඒක හරි. එතකොට මම මේකට බිඳුවයි කියලා දාපු ගාම ඔන්න එක notification එකක්වත් නැහැ. එහෙනම් හරි. මේ ටික තමයි මට අද ඕගොල්ලන්ට කියලා දෙන්න ඕන උනේ notification bell එකත් එක්ක notifications එහෙම තියෙනවා නම් alerts කීයක් හරි අන්න ඒවා display කරගන්න එක. ඉතින් ඒක තමයි මට අද මේ වීඩියෝ එකෙන් ඕගොල්ලන්ට කියලා දෙන්න ඕන උනේ මේ වගේ දෙයක් කොහොමද කරන්න කියලා. ඉතින් මේ values එහෙම ගොඩක් වෙලාවට back end එකකින් තමයි එන්නේ. මම දැනට මේ විදිහට දැම්මේ. ඒතකොට මගේ front end එකෙන් පුළුවන් back end එකේ එන data අනුව මගේ front end එක
මේ ඒ විදිහට වැඩ කරව ගන්න. ඉතින් ඒකට තමයි මට ඕනුනේ JavaScript එකකින් මේක ඕගලන්ට කොහොමද කරන්න කියලායි පෙන්නන්න. හරි. එහෙනම් මේ ටික තමයි මට අද ඕගලන්ට කියලා දෙන්න ඕනුනේ. වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න. මොකක් හරි මේකේ තේරෙන්නේ නැති මොන හරි දෙයක් තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකකුත් දාන්න. ඒ වගේම යාළුවෝ අතරෙත් ෂෙයා කරගන්න channel එකට අලුත් නම් අනිවාර්යෙන්ම subscribe කරන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකේ හම්බ වෙනකන් හැම දිනාටම ජය වේවා. cheers අපි ගියා.